ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න අදත් අලුත් ගේම් ප්ලේ වීඩියෝ එකකින් හම්බ වුණා එහෙනම්. මං කිව්වා ඔයගොල්ලන්ට හම්බ වෙනවත් කියලා. නැද්ද? ෆ්‍රෙන්ඩ්ස්, මේ අද අරන් ඇවිල්ලා තියෙන්නේ අර බෝඩ් එකෙන් ඔයගොල්ලන්ට පේනවා මොකද්ද කියලා, බස් සිමියුලේටර් ඉන්දුනීසියා. දන්නවා නේද? ඔයගොල්ලන්ට කලින් මං වීඩියෝ එකක් ගෙනාවා මේක හඳුන්වන්න මේ බස්. ඔයාලා දන්නා ගොඩක් කට්ටිය මේ ගේම් එක නේ. මං ඒකේ වීඩියෝ එකක් ගේනවා කිව්වා, ඒකෙන් තමයි ගෙනාවා. ඇත්තටම මොකද්ද කාර් ඩ්‍රයිවිං ඔන්ලයින් නේ. අන්න ඒ ගේම් එකට වෙච්ච දේ නම් අන්තිම අසරණ වෙනවා මං ඒ ගේම් එක අරගෙන ආවා. ඒ ගේම් එක ඔයගොල්ලෝ ගහලා බලන්න හොඳයි. මට ඒ ගේම් එක හරියෙන් මේ ඒක තියාගන්න බැරි වුණා. නැත්තම් මං ඒක තියාගන්නවා. කෝච්චියක් යනවා යාළුවනේ. කෝච්චි දැකලා තියෙනවද? දැන් නෑ දැක්කා කෝච්චි. ගියා දැක්කා. දැන් මේක ඇරෙනවා. යන්නේ නෑ යාළුවනේ මේගොල්ලෝ පිස්සු. මං එහා පාරෙන් යනවා. සිග්නල් ලයිට් දාගෙන පාර නවත්තනවා. මේ මොන මෝඩ අයියෝද මං දන්නේ නෑ මේගොල්ලෝ. පාර වාහනයකට යන්නවත් නෑ, පාර මැද නවත්තනවා. මටම හදාගන්න බෑ කියලා හිතාගෙන ඉන්නේ. ඔයගොල්ලෝ අපෙන් ශාසනය ඔය බස් එක ලස්සන නම් යන්න. මොකක් හරි තිබ්බද? ඔව් තිබුණා. යන්න දෙන්නේ නෑ. මං ඔයගොල්ලන්ට බස් එකේ ලස්සන පෙන්නන්නම නවත්තලා ලයිට් දාලා එහෙම. රෑ වෙනකන් ඉන්නද ඔහේ ලයිට් දාලා සෝරි. පේනවනේ දෙපැත්තේම කොහොමද දාලා තියෙන විදිය ලස්සනට ගියා. ලස්සනට කියලා හම්බ එපා මුලින්ම වීඩියෝ එකට ඉතින් කමක් නෑ, සබ්ස්ක්‍රයිබ් කරලා එක තියෙනවා. නිකන් තියෙන ලයික් බටන් එකත් ඔබලා බලන්න. හරි හරිද? එහෙනම් ගේම් එකට යන්න. දැන් තියෙනවා බලන්න සිග්නල් ලයිට් එක තියනවා කියලා මෙතන. යනවා ඔය වැඩි ගේම් එකට. මම මෙච්චර වෙලා දැන් කීයටද ගිහින්? දැන් තමා වේගෙන් යන්න පටන් ගත්තේ. සියල්ලම හතරට යනවා. මගෝ බලා ගෝ යනවා. කොහොමද කියලා ගහලා ඉන්නේ බෝඩ් එක. දැන් වේගෙන් යනවනේ යාළුවනේ. ඔන්න ගියර් පහකක් දැම්මා. කම්මැලි වගේ කිව්වනේ. ඔන්න ලෝඩින් මැප් වෙනවා. හරිද? ඔහොම වෙනවා ඔයගොල්ලන්ගේ සුපිරි ගේම් එකක් මේක ඇත්තටම. සමහර පාරවල් තියෙනවා. ඉතින් ලංකාවේ මැප් එකක් තියෙනවා. ඒක බස් සීට් දෙකෙන් දාගන්න ඕනේ. සෝරි. සෝරි. මට තේම පොඩ්ඩක් තියෙනවා. කඩේකින් නවත්තලා බුලත් ටිකක් අරන් ගියා නම් හොඳයි වගේ පේනවා. ඉස්සරහ කඩයක් තියෙද්ද දන්නේ නෑ. යාළුවෝ කඩයක් තිබ්බොත් කියන්න මම මේ නිකන් බුලත් ටිකක් අරන් දෙන්න. බුලත් ටිකක් ගන්න ඕනේ කිව්වා. ස්ටාර්ට් කරද්දිම ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට කියන්න කිව්වා. ඕන් ගහන්න එනවා දැන් මට. වැදුනා යාළුවනේ ආයෙත්. කන සද බොද වෙන්න. ගියර් දෙකේම දාලා යන්නම් මං. සසිලෝනා. ඒ එහි බැසලා මට යන්නේ. අර මට වඩා වේගෙන් යන්න. නෑ ඉතින් ඊසි කියලා තෙල් තියෙද කියලා බලන්න. 54 liters තියෙනවා. ආ වැදුනා වැදුනා. මොනවද බ්‍රේක් ගහන්නේ? ඒ වැදිලා තියෙන්නේ. ඔව්නේ. බෑ මේ ඉස්සරහින් මොකක් හරි වැද්දගෙන යන්නේ. ඉස්සරහ මොකෙක් හරි ඉන්නවද? යන් ආ ඉතින් 200ට පොලිසියක් යනවා කියලා මං තව පොඩි වද්දගෙන යන්න වද්දගෙන. මට බස් වල වල පුරුදු ඒ බස් සිමියුලේටර් ඔක්කොම පොඩියෙන් මම මේක හදාගෙන ඉන්නේ කස්ටමර්. පස්සේ ගානට යනවා. ඒ ඇයි හරි ඩබල් 54 කරා? බලන්න ඩබල් 54. Barcelona. මට ආයෙ ඕන. මට ආයෙ වේගෙන් යන්න ඕන. ඔයගොල්ලෝ අර ලොකු ට්‍රිප් එක. මේ මගේ බස් එක එක නැති වෙනවා වෙන එක තියෙනවා. හරිද? ඉතින් කොහොමද විතර නැති? කොහොමද වෙන්නේ? අන්න පොලිසිය එනවා මම පස්සෙන් මං ආ එනවා. ඔය උන්ට යන්න කියන්න මාරේ. අර පොලිසිය මොනවා වන්නේ දැන් මම මේ මරණය උරුමයි ඔයාට මහත්තයා. යාළුවට පෙන්නනවා කිව්වනේ මං. ඒක හින්දා නෑත්තු. නැත්තම් මං නවත්තයිද? කැඩුනම ඔය වගේ කැඩිච්ච කොටුවක එනවා. පේනවා වැටිලා තියෙන කුඩු එන්නේ උඹලා හින්දා තමයි මගේ බස් එක කැඩුනේ. මට තෙල් ගහ ගන්න අවස්ථාවක් නෑ, අවශ්‍යතාවයක් නෑ. තෙල් ගහන්නෙත් නෑ. මම දුවන්නේ කලිසමෙන්. මේ ඇක්සිඩන්ට් වෙච්ච බස් වාහන දෙකක් තාමත් පවතිනවා. හරි යන වේගෙන්. හැබැයි අර යන වේගෙන්. ලස්සන ලස්සන බස් එකේ ගියා නම් වේගෙ නෑ. හැබැයි මේ බස් එකේ නෑ. දැන් තමයි යන්නේ. සරි සරි ගම පද නි. අර ලොරිය කොහොමද මට වඩා වේගෙන්? හරි දැන් ඇත්ත පෙනුමට ආවම. දැන් ඉතින් අනිනවා ඉතින් 100ටම. 100 ඇවිල්ලා නැත්තම් කවුද මං කියලා දන්නවා මල්ලේෂා. පොඩ්ඩක් ගේමින් නෙමෙයි, එතකොට මගේ නම වෙනස් වෙනවා මෝඩ ගේමින් කියලා දාගන්න 100ට ගියේ නැත්තම් අරුව පාස් කරේ නැත්තම්. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ හරිද? අන්සබ්ස්ක්‍රයිබ් කරන්න, අන්සබ්ස්ක්‍රයිබ් කරන්නකෝ මේ මම මේවා පාස් කරේ නැත්තම් හරි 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 පාස් කරන්න, පාස් කරන්න නෑ. සබ්ස්ක්‍රයිබ් කරන්න හරිද? පාස් කරොත්. මේ වංගුවක් තියෙනවා.. දැන් මොකද්ද කියන්නේ? අනිත් පාරෙන් යන්න නැතුව පාස් ගන්න පුළුවන්. කෝච්චිය කෝච්චිය. ආ හා දැන් යන්න. නවත්තගෙන ඉන්නේ නැතුව. අයියෝ බං. මං මුන්ගෙන් එක වෙන්නේ නිකන් වගේ. ඔය මෙතන ගිටාරයක් තියෙනවා. මාර සංසාරේ හෘදේ මා සැසලේ මා ඒ මොනවද බං? සංසාරේ හෘදේ මා සැසලෝනා. බෑ බං මේ පාරේ යන්න මට. බලන්න 73ටම බැස්සනේ. හදාගන්නත් ඕනේ. හදාගන්න තැනක් තියෙනවද? සංසාරේ හෘදේ මා සැසලෝනා. අන්න එහෙම සිග්නල් ලයිට් දාලා. අනේ මට බෑ. බෑ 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 කාර් ඩ්‍රයිවිං ඔන්ලයින්. ලෝඩින් වෙනවා. යාළුවනේ ලෝඩින් වෙනවා. ලෝඩින් ලෝඩින් බස් අකෝ සිග්නල් ලයිට් ඔත් වෙනවා. හෘදේ සලෝනා. මේ හාට් එක නගින්නේ නැද්ද දන්නේ නෑනේ. කොහොමද කාර් යන විදිය? අවත් සිග්නල් ලයිට් දාලා නවත්තනවා. මේක හරියන්නේ නෑ නේද? මේක හරියන්නේ නෑ. මේ පොළොනෝයි බස් එකට වෙච්ච දේ බැනලා එන්න යන්න හදනවා. මොන මගුලක් කරනවද යකෝ තමුසේ? දෙනවා දැන් දෙයක්. වරෙන් යකෝ පයින් ගහගන්න වරෙන්. මේ පොඩ්ඩක් දෙනවා පයින්. බය. වරෙන් පයින් ගහගන්න වරෙන් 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 බය ගුල්ල. හෝන් ගහ ඉන්න වරෙන් එළියට ඉතින්. පාරේ වරෙන් යකෝ පයින් ගහගන්න වරෙන්. එන්නේ නැද්ද? නෑ හිටපන්. යනවා මේ පැත්තේ පැත්තේ. සංසාර හෘදේ මස්සසලෝනා. එළියට ගන්නකන් ඉන්නවා බස් එක. මේ රිවර්ස් දෙන්නම ඇයි අලු ගියේ? මට කියනවා ඒක. පිකප් එක වැඩි නේ බස් එකේ මේ. බලනවා 68ට වැස්ස. මේක වැදිච්ච බස් එක මගේ දිහා බලනවා. අඩේ මුන් මගේ දිහා බලන්න හරි අවුලක් නෑ. මං මේක වෙන තැනකට ගිහින් ඔයගොල්ලෝ පෙන්නන්නම්. ඔයගොල්ලෝ හරි බලනවනේ. මේ පේනවනේ බස් එකේ හැටි. දුකයි. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මූණෙන් පෙන්නන්න. නිකන් වීඩියෝ බලන්න එනවා මෙතන. සංසාරේ හෘදේ මස්සසලෝ. මෙහෙම 100ට යන්න පුළුවන් කාටද කියන්න? මේ වැදෙයිද දන්නේ නෑනේ. 100ට යමු බලන්න. 100ට ගියොත් මට දෙන්න. දැන් 100යි. 100යි හරිද? 100 වුණාට පොඩ්ඩක් ගන්න ඕනේ මේ පැත්තට, නැත්තම් බෑ. මෙහෙම පාරේ අර වාහනයක් එන්න එකපාරේ වැදෙන්න ඕනේ කුඩු ඈ. අහන්නේ නෑනේ. බයි. මාර සංසාර හෘදේ මස්සසලෝනා. කට්ටිය බැලුවා මොකද උනේ කියලා. මට බැලුවේ දැක්කනේ ආර්. ඒ අද්දන්නේ නෑනේ බස් එක යකෝ. උපරිම 32යි. ඔය දෙකේ එන්නේ නැති. ඔව් යන්නේ 44ට දෙකේ. ඉතින් මේ දැන් යන්න. 65ට යනවා. ඉස්සෙල්ලා දෙකේ ගියා 65. 100ට යන්නේ ඉස්සර ගියා ගානට. අනේ මයි බස් එක අවසානයේ නිදුකින් පනින්න යාළුවනේ බස් එකේ අවසාන එක. මේක තමයි අවසාන බස් එක. ඇයි බස් එකේ අවසානයේ බය වෙනවා. යන්න යනවද අර කාලෙ මතකද? මේ කොහෙද ෆොටෝ ගහන්නේ කියලා ලස්සන ෆොටෝ එකක් ගහන තම්බ්නේල් එකටවත් දාන්න අවසානයේ. අවසානයේ කියලා දාන්න ඕනේ මට. අවසානයේ තම්බ්නේල් එකට දාන්නේ අවසානයේ කියලා බස් එකේ. බස් එකේ අවසානය කොහෙද අනේ? ඔය මූණ නෙමෙයි ගහන්නේ. අවසානයේ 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 දැන් මාගේ මේ වීඩියෝ එකේ එහෙනම් අද ඉවරයි. ඩිංග චකා ඩිගිරි චිකා රේ. බබා.